සියලු දෙනාටම ආයුබෝවන් මම දනංජය සඳරුවන් අද මම කතා කරන්න යන්නේ ටිකක් විශේෂ මාතෘකාවක් ගැන. ඒ තමයි ෆියුචර් ට්‍රේඩින් කරලා ඔයා ලොස් වෙලාද ඉන්නේ. ඔයාට කොතනද වැරදිලා තියෙන්නේ. අන්න ඒ ගැන තමයි අද මම කතා කරන්න යන්නේ. ක්‍රිප්ටෝකරන්සි වලට ආව හුඟක් දෙනෙක් මෙන්න මේ ෆියුචර් ට්‍රේඩින් කියන එක තෝරගන්නවා. ඒක තෝරගන්න විශේෂම හේතුව තමයි ඒකෙන් ලැබෙන අසීමිත ලාභය. ඉතින් මෙන්න මේ ලාභය හින්දා හුඟ දෙනෙක් මෙන්න මේ ෆියුචර් ට්‍රේඩින් වලට නැඹුරුවක් වෙනවා. ඒ වගේම ෆියුචර් ට්‍රේඩින් කරන තවත් පිරිසක් එනවා. ඒ තමයි කාගේ හරි කෝස් එකක් ෆලෝ කරලා ඒ කෝස් එකට කට්ටිය ගෙන්න ගන්න ඕනේ නිසා ෆියුචර් කියන එක පොඩ්ඩක් උදුම් වල පෙන්නනවා. නැත්නම් ටිකක් වැඩිපුර පෙන්නනවා. ඒගොල්ලෝ ප්‍රොෆිට් කරපුවා පෙන්නනවා. ඉතින් මෙන්න මේ නිසා හුඟ දෙනෙක් පෙළඹෙනවා ෆියුචර් ට්‍රේඩින් වලට. ඉතින් ඇයි මේ ෆියුචර් ට්‍රේඩින් ගැන විශේෂයෙන්ම මම මේ වගේ කතා කරන්නේ? ඒකට හේතුවක් තියෙනවා. ඒ තමයි ෆියුචර් ට්‍රේඩින් කියන්නේ මේ වෙනකොට විශාල පිරිසක්ගේ මුදල් නැති කරලා දාපු පැත්තක් නිසා. ඉතින් මට හිතුණා අනිවාර්යෙන් මේක කරනවා නම් කොහොමද කරන්න ඕනේ? ඇත්තටම මේකේ වාසිය තියනවද? මේ කියන තරම් ප්‍රොෆිට් කරන්න පුළුවන්ද? මෙන්න මේ පැතිකඩ තමයි අද මම කතා කරන්න යන්නේ. එහෙනම් ලෑස්ති වෙන්න. ඔයත් ෆියුචර් ට්‍රේඩින් කරන්න හිතන් ඉන්නවනම් එහෙමත් නැතිනම් දැනට කරලා ඔයාගේ මුදල් එහෙමත් නැතිනම් කොයින් ටික නැති කරගෙන ඉන්නවනම් මෙන්න බලන්න මේ තමයි නිවැරදිම ක්‍රමේ. ෆියුචර් ට්‍රේඩින් කරන්න විතරක් නෙවෙයි ක්‍රිප්ටෝකරන්සි කියන හැම පැත්තෙම හොඳ ආදායමක් ලබන්න. ඉතින් මට හිතුණා මේ ගැන විශේෂයෙන්ම වීඩියෝ එකක් කරන්න ඕනේ කියලා. ඒකට බලපාන කාරණා ගණනාවක් තියෙනවා. මමත් මුලින්ම ක්‍රිප්ටෝ වලට එනකොට මමත් ඔන්න ඔය කියන විදිහටම ෆියුචර් ට්‍රේඩින් කරා. ඒකට හේතුවක් තිබුණා. ඒ තමයි මට අවශ්‍ය වුණා දවසට මට ක්‍රිප්ටෝ ඒ කියන්නේ කොයින් නැත්නම් මුදල් කීයක් හරි හොයන්න ඕනේ. උදාහරණයක් විදිහට දවස් රුපියල් 10000ක් 20000ක් ලක්ෂයක් මෙන්න මේ වගේ ප්‍රමාණයක් කැමති ගාණක් හිතා ගන්න. මට දවසට මේ ගාණ එන්න ඕනේ කියලා මගෙත් බලාපොරොත්තුවක් තිබ්බා. ඉතින් මමත් කරා. ඇත්තටම මට මොකද වුනේ? දැන් මම කරනවද? ඇත්තටම මේක කරන්න හොඳයිද? කරනවා නම් කොහොමද කරන්නේ? අපි කතා කරමු ඒ ගැන. මුලින්ම කියන්න ඕනේ ඔයා ෆියුචර් වලට දැනට කරන්න හිතන් ඉන්නවා නම් අනිවාර්යයෙන්ම ඔයා බලන්න දැනට ක්‍රිප්ටෝ වලට කොපමණ කාලයක්ද ඇවිත් තියෙන්නේ. සාමාන්‍ය ක්‍රිප්ටෝ මේ පැත්තට එනකොට මේකේ YouTube එකේ වීඩියෝ දෙක තුනක් බලලා නැත්නම් කාගේ හරි කෝස් එකක් ෆලෝ කරලා එක ට්‍රේඩ් එකක් දාලා එක්කෝ ස්පොට් එකේ හෝ වේවා ෆියුචර් හෝ වේවා ට්‍රේඩ් එකක් දාපු ගමන්ම මට හිතෙනවා මමනේ අකු සුපිරි ක්‍රිප්ටෝ වැඩක්. ඔන්න ඔහොම තමයි මට හිතෙන්නේ. ඒ වගේම විශේෂයෙන්ම ඔයාලටත් ඕකම තමයි හිතෙන්නේ. ට්‍රේඩ් එකක් සක්සස් වුණ ගමන්ම මට පොඩි ආදායමක් ආව ගමන්ම මම හිතනවා මම තමයි සුපිරි වැඩක් කියලා. ඉතින් මම පටන් ගන්නවා එතකොට ටික ටික මගේ මේක වර්ධනය කරගන්න. ක්‍රිප්ටෝ වලට ටිකක් ආයෝජනය කරන්න. ස්පොට් වේවා ෆියුචර් වේවා. ඉතින් මම පටන් ගන්නවා බැහැලම මේ වැඩේට. ඊට පස්සේ මට කවුරු හරි උපදෙස් දෙන්න ආව නම් එහෙම නැත්නම් මට මෙන්න මේ වගේ ආකල්පයක් එන්නේ නැහැ. මේක ඊතරම් රිස්ක් එකක් තියෙනවා. මට හිතෙන්නේ දැන් මම දන්නවා මේ සිද්ධිය. ක්‍රිප්ටෝ මේ මට තේරෙන්නේ නැද්ද ක්‍රිප්ටෝ? මම තමයි මේක ගැන මට මොකද්ද කියන්නේ? මම දන්නවා මාකට් එක අප් වෙන්න ඕනේ තැන. මම දන්නවා මාකට් එක ඩවුන් වෙන්න ඕනේ තැන. ඉතින් මේ වගේ පොඩ්ඩක් අපි සපෝට් ඒරියා ටිකක් ගහගෙන අපි නිකන් සුපිරි වැඩෙක් වගේ අපි ට්‍රේඩ් කරන්න පටන් ගන්නවා. ඇත්තටම ආදරණීය නංගියේ මල්ලියේ ඔයා දැනට ක්‍රිප්ටෝ වලට ඇවිල්ලා අවුරුද්දකටත් වඩා අඩුයි නම් කිසිම වෙලාවක ඔයා හිතන්න එපා මම සුපිරි වැඩෙක් කියලා. මොකද ඔයාට මාකට් එක ගැන පොඩි හරි අවබෝධයක් නැහැ තවම. සාමාන්‍ය අවුරුද්දක් දෙකක්වත් යන්න ඕන ඔයාට මාකට් එක ගැන ලොකු අවබෝධයක් ලැබෙන්න. මේකේ මොකක්ද ඇත්තටම වෙන්නේ කියලා හොඳ අවබෝධයක් ලබා ගන්න. ඔයා මේ ඇවිල්ලා දැනට පොඩි කාලයක් නම් මාස කිහිපයක් නම් ඔයා මේකේ ප්‍රොෆිට් කරන්නේ නැති. හැබැයි ඔයාට අනිවාර්යයෙන්ම ලොස් වෙන තැනක් එනවා. ඉතින් මෙන්න මේක අපිට ස්පොට් එකේ ට්‍රේඩ් කරද්දී විශේෂයෙන්ම දැනෙන්නේ නැති වුණාට ඔයා ෆියුචර් වගේ ගියොත් ඔයාට විශේෂයෙන් මේක දැනෙනවා. මොකද ඔයාගේ සම්පූර්ණ මුදල් නහත්ති කරගෙන නැති කරගෙන තමයි මේක යන්නේ. ඉතින් මේ වගේ හුඟ දෙනෙක් ඉන්නවා. මම අද මේ කතා කරන මාතෘකාවේ ගොඩක් දෙනෙකුට මේක වෙනවා. ඇත්තටම මේ ෆියුචර් කරලා ගොඩ ගියපු කට්ටිය නැද්ද? ඉතින් ඊළඟට හුඟ දෙනෙක් මයින් අහලා තිබුණා. මට ඒක ගැන විශේෂයෙන්ම කියන්නත් ඕනේ. ඉන්නවා. එහෙනම් ඒ මොන වගේ කට්ටියන්ද? අපි එතෙන්ට යන්න මොනවද කරන්න ඕනේ? සාමාන්‍ය ඔයා එතෙන්ට යන්න නම් අවුරුද්දක් දෙකක් ස්පොට් එකේ ට්‍රේඩ් කරන්න ඕනේ. මාකට් එක පිළිබඳ අවබෝධයක් ලබා ගන්නමින් ට්‍රේඩ් කරන්න ඕනේ. ඊට අමතරව ඔයා බලන්න ඕනේ මාකට් එක ඩවුන් වෙන්න හේතු මොනවද කියලා. මාකට් එක ඩවුන් වෙයි කියලා අපි මේ සපෝට් ලයින් ඇඳගෙන විවිධ දේවල් කරා කියලා අපිට අවබෝධයක් ගන්න බෑ. ඇත්තටම මාකට් එක ඩවුන් වෙන්න බලපාන හේතු ගණනාවක් තියෙනවා. ඉතින් අපිට එකවර නිගමනය කරන්න බෑ. එහෙනම් කොහොමද මේ කට්ටිය ඇත්තටම මේ වගේ දියුණු වෙන්නේ? නැත්තම් මුදලක් හොයන්නේ ආයෝජනය කරලා සාර්ථක වෙන්නේ? විශේෂයෙන්ම ඔයා මේ මාකට් එකත් එක්ක අවුරුද්දක් දෙකක් විතර ඉන්නකොට ඔයාට මේ පිළිබඳව ලොකු අවබෝධයක් ලැබෙනවා. මාකට් එක අප් වෙනවා නම් අප් වෙන්න ඕනේ මොන වගේ අවධියේද?
මොන වගේ තැනකදීද? ඒ වගේම මේ මාකට් එක ඩවුන් වෙන්න පුළුවන්කමක් තියෙනවද? එහෙනම් ඒකට කොපමණ ප්‍රමාණයකට ඩවුන් වෙනවද? ඔයා ඒක අවබෝධ කරගන්න ඔයාගේ හැකියාවෙන් ඔයාට ලැබුණු දැනුමෙන් ඊට පස්සේ ඔයා බලනවා එතනදී පල්ලෙහාට ගියොත් මම මේක ක්ලෝස් කරලා දානවා. මම අල්ලන් ඉන්නේ නැහැ. මේක අයින් කරලා දානවා. මම මෙතනින් ඉවත් වෙනවා. ඉතින් ඔයා අන්න ඒ විදියට ඔයා නවත්තන්න ඕනේ තැන තීරණය කරගෙන ඉන්න ඕනේ. ඒ වගේම ඔයා ප්‍රොෆිට් එකක් ගන්නව නම් ඔයා කොතනින්ද ඒක ගන්න කියලාත් ඔයාට තේරෙනවා. මෙන්න මේ වගේ තැනකදී ඩවුන් වෙන්න හේතු කාරණා තියෙනවා. එහෙනම් මම මෙතනදී වගේ තමයි නවත්තන්නේ. මේ පිළිබඳව ලොකු අවබෝධයක් ඔයා ලබා ගන්න ඕනේ. ඉතින් ඔයාට දැනට හිතුණා නම් මාස 5ක් 6ක් අවුරුද්දක් වගේ කාලයක් ඇතුළත මට මේ දැනුම ඇවිල්ලා කියලා ඔයාට තාම දැනුම ඇවිල්ලා නැහැ. විශේෂයෙන්ම කියන්න ඕනේ. ඔයාට තාම දැනුම ඇවිල්ලා නැහැ. ඔයාට එimhe හිතලා තමයි තියෙන්නේ. ඔයාට එකවරම මෙන්න මේ සේරම දේවල් කඩාගෙන බිඳගෙන යන අවස්ථා එනවා. දැනට ක්‍රිප්ටෝ වලට එන හුඟ දෙනෙකුට වෙන්නේ මෙන්න මේක. තව දෙයක් ගත්තොත් දැනට ක්‍රිප්ටෝ වලට එන කට්ටිය හුඟක් යූස් කරන්නේ ට්‍රෙන්ඩ් එකක්. ඉතින් එයා කවුරු හරි කෙනෙක් කියලා හැමදාම එකවර අප් වෙන දෙයකට එකවර ලාභ හොයන්න දෙයකට තමයි නැඹුරු වෙන්නේ. මෙන්න මේ ක්‍රිප්ටෝ වලට එනවා නම් අනිවාර්යයෙන්ම ඔයා ඉගෙන ගන්න ඕනේ. මේ පිළිබඳව තියෙන සම්පූර්ණ දැනුම ඔයා හොයා ගන්න ඕනේ. ඒ ඉගෙන ගන්න ලේසිම ක්‍රමේ කෝස් එකක් ෆලෝ කරන එකම නෙවෙයි. ඔයාට තනිවම YouTube නාලිකාව වලින් මූලික අවබෝධය ලබාගෙන ඊළඟට ඔයා දන්නවා මේ වෙනකොට එයා ඩ්‍රොප් වෙනවා, එයා ඩ්‍රොප් කරලා ඒ වගේ white papers කියවලා මේ අප් වෙන තැන්වලදී මොන වගේ හේතුද බලපෑවේ කියලා කියවලා එන නිවුස් කියවනවා. මෙන්න මේ දේවල් ගැන අවබෝධ කරගන්නමින් ඔයා මේ වගේ ඇනලිස්ට් පැත්ත ගැන හිතන්න ඕනේ. කොහොමද මේකේ සපෝට් ලයින් තීරණය කරන්නේ? කලින් වෙලා තියෙන්නේ මොන වගේ දේවල්ද? ඒවට බලපාපු හේතු. මෙන්න මේ වගේ පොඩි දේවල් ගැන ඔයා මීට ඉගෙන ගනිමින් යන්න ඕනේ. ඒ වගේම ඉස්සරහට වෙන්න යන දින දේවල් ගැන සහ ඔයාට දෙයක් ලැබුණා නම් ඒකෙන් ඔයා ලබා ගන්නත් ඕනේ. ෆියුචර් කරනවා නම් ඔයා මුලින්ම බලන්න ඕනේ ස්පොට් එකේ යන්න ඒ දේ කරලා. මම මේ වගේ තීරණයක් අරගන්නවා. හරි බලමු ස්පොට් එකේ අපි කරලා. ඊට පස්සේ කරලා සාර්ථක වුණොත් විතරක් ඔයා ඒ පැත්තට බහින්න. විශේෂයෙන්ම කියන්න ඕනේ මේක බලන කෙනෙක් ඉන්නවා නම් අනේ ෆියුචර් කරන්න එපා දැම්ම ඔයා. මට ඒක තමයි විශේෂයෙන්ම කියන්න ඕනේ. ඔයාගේ සම්පූර්ණ මුදල්ම ඔයා නැති කරගන්නවා. ඔයාට මෙන්න මෙහෙම දෙයක් හිතෙන්න පුළුවන්. අද නංගියේ මල්ලියේ ඔයා ෆියුචර් කරලා මේ වෙනකොට ප්‍රොෆිට් කරලා තියෙන කෙනෙක් නම් සාමාන්‍ය ඇත්තටම මේ වගේම ප්‍රොෆිට් එකක් ගන්න පුළුවන්. සාමාන්‍ය මාසයකට අපිට ප්‍රොෆිට් කරන්න පුළුවන්. හැබැයි විශේෂම සැලකිලිමත් වෙන්න ඕනේ. ඔයා මේ මාසයක් දෙකක් ඇතුළත මේ ප්‍රොෆිට් කරපු සේරම ඔයාගේ මුදල් ටික එක මොහොතේ නැති කරලා දානවා. අන්න ඒකට තමයි මේ විදිය ඇත්තටම නිර්මාණය වෙලා තියෙන්නේ. ඔයා හිතනවා නම් එහෙම වෙන්නේ නැහැ කියලා ඕකෙන් ඉතුරු වෙන්නේ ගොඩාක් අඩු පිරිසක්. අනිත් සේරගෙම අන්න මම මේ කියපු தත්ත්වය ඇති වෙනවා. ඉතින් ඒක නිසා විශේෂයෙන්ම ඔයා කරන්න හිතන් ඉන්නවා නම් කරන්න එපා. ඔයා කරන්න යනවා නම් අනිවාර්යයෙන්ම මෙන්න මේ දේ ගැන සැලකිලිමත් වෙන්න. ඒ තමයි ඔයා තීරණය කරන්න ඕනේ මම කොතනින්ද මේකට එන්ටර් වෙන්නේ. ඇතුළත් වෙන්නේ මොන වගේ ටයිම් එකකදීද? ඒකට හේතු ගණනාවක් තියෙනවා. ඒ සේරම අවබෝධ කරගන්න ඕනේ. ඊට පස්සේ ඔයා තීරණය කරන්න ඕනේ මේක ඩවුන් වෙන්න පුළුවන් කොපමණ ප්‍රමාණයකටද තීරණය කරලා. අන්න එතනදී ඔයා දැනගන්න ඕනේ මම මෙන්න මෙතන වගේ ඩවුන් වුණොත් මම මේකෙන් අයින් වෙනවා. ඒක තීරණය කරලා අන්න ඒ සියල්ලක්ම තීරණය කරන්න ඕනේ. මම මේ හරියෙන් අයින් වෙනවා. ඒ වගේම අප් වෙනවා නම් මට කොපමණ ප්‍රොෆිට් එකක්ද ඕනේ. අන්න ඒ අප් වෙන තැනත් ලකුණු කරගෙන අන්න එහෙම හිමීට කරන්න. ඔයා දන්නවා ඇති ඒ ගැන. ඉතින් විශේෂයෙන්ම ඔයාටත් සමහර විට මේ වෙනකොට ගොඩාක් ලොස් වෙලා ඇති. ඉතින් ලොස් වෙන්නේ නැතුව කරන්න පුළුවන් ක්‍රම තියෙනවා. ඉතින් මම හිතනවා ඒ ගැනත් එකින් එක වලට පුංචි දේවල් වලින් පැහැදිලි කරන්න. මොකද මම දන්නවා මෙතක බලන හුඟක් දෙනකොට ලොකු දැනුමක් නැහැ ඇත්තටම. පොඩියට පටන්ගෙන මෙන්න මේ පිළිබඳව මම දැනුම වලට අනිවාර්යයෙන්ම ලබා දෙනවා. ඒකට මම දැනට channel එකක් නිර්මාණය කරලා තිනවා මගේ ක්‍රිප්ටෝ වලට විතරක්. ඔයා දන්නවා මේ channel එක ඇත්තරම ක්‍රිප්ටෝ පමණක් ගෙන එන channel එකක් නෙවෙයි. මේකේ ගොඩාක් දේවල් තියෙනවා. එකක් තාක්ෂණික පැත්තෙන් ගත්තොත්, අධ්‍යාපනික පැත්තෙන් ගත්තොත්, ඉතින් මේ වගේ ගණනාවක් මෙන්න මේ channel එකේ තියෙනවා. ඉතින් මම අරන් එනවා ඊළඟට ඔයාලට වෙනම ක්‍රිප්ටෝ පිළිබඳව මුල සිට සරලව උදාහරණයක් විදිහට ක්‍රිප්ටෝ කියන්නේ මොනවද මේක අතර මොකක්ද වෙන්නේ මේ කොයින් වල අරමුණ මොකක්ද කොහොමද හොඳ කොයින් එකක් තෝරාගන්නේ එයා ඩ්‍රොප් කරන්නේ කොහොමද ඒ වගේම අපිට ඇත්තටම කොයින් ලැබෙනවද ලැබෙනවා නම් අපි ඒවා කොහොමද ගන්නෙ ඒ වගේම ෆියුචර් කරනවා නම් ඒවා කරන්න ඕනේ කොහොමද ඉතින් ඇත්තටම ප්‍රොෆිට් කරනවා නම් ස්පොට් එකේ ඉඳලා ප්‍රොෆිට් කරන්න බැරිද අනිවාර්යයෙන්ම පුළුවන් අන්න ඒ විදිහ කරන්නේ කොහොමද මේ හැම දෙයක් ගැන මම වීඩියෝස් වලට අරන් යනවා
ඉතින් එහෙනම් ඒ channel එක හොඳයි නම් යන්න මේ ක්‍රිප්ටෝ ගැන දෙයක් ඉගෙන ගන්න ආසයි නම් ඒ channel එක subscribe කරලා bell icon එක click කරලා තියාගන්න. ඒ channel එකෙත් ඉස්සරහට වීඩියෝස් අරන් එනවා මම බලාපොරොත්තු වෙනවා. ඒ වගේම මේ channel එකේ ගොඩාක් දේවල් ඔයාලට දැනුවම අරන් එනවා. අර channel එකේ මුල ඉඳන් අරන් එන්නේ මේකේ මම මේ විදිහටම වීඩියෝස් අරන් එනවා දැනුම ලබා දෙනවා. ඉතින් එහෙනම් ඒ වගේ හම්බෙමු ගිහලා නම් ඔයාලට සුබ දවසක්.